වෙනද වගේ මත් මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්න Mr SLmask YouTube channel එකට. ඉතින් මම අද ගෙනලා තියෙන්නේ ඔයාලා ගොඩක්ම ඉල්ලපු Redmi 9 කියන ෆෝන් එකේ unboxing එක. ඉතින් මේ ෆෝන් එකේ මිල මුලින්ම මම කියන්නම් මොකද 25000කට අපිට මේකේ 3GB 32GB version එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම 27000කට අඩුවෙන් 4GB 64GB version එක මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට ෆෝන් එකේ box එක unbox කරන් බලමු ෆෝන් එකේ box එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මගේ අතේ බලා ගන්න පුළුවන් වෙන්නේ 3GB 32GB version එක. ඉතින් මේ ෆෝන් එක 24900ක් වගේ තමයි වෙළඳ පොලේ මේ වෙද්දි මිල වෙන්නේ. ඉතින් ෆෝන් එක unbox කරාට පස්සේ අපිට මේ විදිහට මුලින්ම අපේ device එක බලා ගන්න පුළුවන්. මම මෙලදී අරන් තියෙන sunset purple කියන කලර් එක. ඒ වගේම midnight black සහ green කලර් එකකුත් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. සම්පූර්ණ කලර්ස් තුනකින් මේ ෆෝන් එක ශ්‍රී ලංකාවේ මිලදී ගැනීම හැකියාව වලට තියෙනවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකත් සමග එන silicon jelly back cover එක. ඉතින් ගොඩක් හොඳයි price range එක අඩු වුණත් silicon jelly back cover එකක් මේ ෆෝන් එකත් එක්ක එන හින්දා ඔයාලට මේ විදිහට third party back cover එකක් මිලදී ගන්න ඕනේ නැහැ. මේ back cover එකම ටික කාලයක් use කරගන්න පුළුවන්. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකත් සමග අපිට එන charging adapter එක සහ Type C cable එක. ඉතින් මේක 10 watt charger එකක්. ෆෝන් එකට 18 watt support කරනවා. ඒත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 10 watt charger එකක්. ඒ වගේම USB Type C cable එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට box එකේ බලා ගන්න පුළුවන් තවත් SIM ejective tool එක. මේකත් ඔයාලට box එකත් සමග එනවා. ඊළඟට හැම ෆෝන් එකකම එන user guide එක සහ warranty card එක MI ළඟ මේ ෆෝන් එකේ box එක ඇතුලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කතා කරමු ෆෝන් එකේ design එක ගැන. සම්පූර්ණ plastic build එකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. frame එක back side එක සම්පූර්ණයෙන් plastic build එකක් තියෙන්නේ. ඉතින් front side එක විතරක් අපිට Gorilla Glass 3 වලින් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ glossy finish එක නෙමෙයි තියෙන්නේ තනිකර matte finish එකක් තියෙන්නේ back side එකේ. මේ විදිහට ඔයාලට quad camera setup එක බලා ගන්න පුළුවන්. ඒ quad camera කියලා ගහලා තියෙනවා. ඉතින් තනිකර Note 8 Pro එකේ design එක තියෙන්නේ. ඒ වගේම Poco X2 එකේ පොඩි design එකකුත් තියෙනවා මේකේ. පල්ලෙහා side එක බලුවොත් අපිට බලා ගන්න පුළුවන් speaker grill ඒ වගේම Type C port එක සහ microphone එක 3.5mm headphone port එක. ඒ වගේම ෆෝන් එක දකුණු පැත්ත හැරුවොත් අපිට බලා ගන්න පුළුවන් volume rockers ඒ වගේම power button එක. ෆෝන් එක උඩ අපිට බලා ගන්න පුළුවන් IR blast එක සහ noise cancellation microphone එක. වම් පැත්තේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ dual sim tray එක. ඉතින් මේ dual sim සහ chip එකක් භාවිත කිරීමේ හැකියාව තියෙනවා ඔයාලට. ඉතින් ෆෝන් එකේ උඩින් අපිට බලා ගන්න පුළුවන් earpiece එක සහ selfie camera එක. ඉතින් අපි ඊළඟට ෆෝන් එකේ display එක ගැන කතා කරමු. ඉතින් මේකට මේ මිලට ගොඩක් වටින ඩිස්ප්ලේ එකක් මේ ෆෝන් එක සමග අපිට දීලා තිනවා. මොකද 6.53 inches 1080p full HD ඩිස්ප්ලේ එකක් දීලා තිනවා. ගොඩක් වටිනවා. ඇත්තට මේ price range එකට මේ වගේ ඩිස්ප්ලේ එකක් තියෙන එකම ෆෝන් එකක්වත් මම දන්න විදිහට නැහැ. ඉතින් ගොඩක් හොඳ quality එකක් තියෙනවා. ඔයාලට 1080p වලින් වීඩියෝ එකක් YouTube වීඩියෝ එකක් බැලීමේ හැකියාව තියෙනවා මේ ෆෝන් එකේ. ඉතින් අපි full review එකකින් කතා කරමු ෆෝන් එකේ brightness කොහොමද කියලා. ඉතින් ඊළඟට මේ ෆෝන් එකේ full review එකක් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කියන්න කිසිම දෙයක් නැහැ. සාමාන්‍ය YouTube වීඩියෝ එකක් බලන්න වගේ ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා මේ price range එක හැටියට. ඒ වගේම 400 nits තමයි මේ ෆෝන් එකේ brightness level එක බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි full review එකේ වැඩි විස්තර කතා කරමු brightness level එක කොහොමද තියෙයිද කියලා. ඊළඟට ෆෝන් එකේ security ගැන කතා කරනවා නම් fingerprint face unlock අපිට බලා ගන්න පුළුවන් සුපුරුදු විදියට. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ fingerprint වලින් ෆෝන් එක unlock කරන speed එක. සාමාන්‍ය හොඳ speed එකක් බලා ගන්න පුළුවන් මේ price range එකේ හැටියට. මේ price range එකේ තියෙන වෙන ෆෝන් වල මෙහෙම සාමාන්‍ය speed එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් මේ ෆෝන් එකේ specification ගැන කතා කරනවා නම් අපිට බලා ගන්න පුළුවන් 3GB RAM එකක් වගේම 4GB RAM එකක් තියෙන version එකක්. ඒ වගේම 32GB සහ 64GB storage version දෙකකින් වලට මිලදී ගැනීම හැකියාව තියෙනවා මේ ෆෝන් එක. ඒ වගේම මේ ෆෝන් එක
Android 10 සහ EMUI 11 version එකෙන් තමයි බලගන්වෙන්නේ. මේ ෆෝන් එකේ processor එක විදිහට අපිට බලා ගන්න පුළුවන් MediaTek processor එක. MediaTek Helio G80 කියන processor එක මේ ෆෝන් එක සමග අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ gaming performance ගැන full review එකෙන් කතා කරමු. gaming දෙක තුනක් test කරලා අනිවාර්යයෙන්ම. ඊළඟට අපි මේ ෆෝන් එකේ කැමරා ගැන කතා කරමු. කැමරා ගැන කතා කරද්දී අපිට මේ ෆෝන් එකේ quad camera setup එකක් බලා ගන්න පුළුවන්. ඒකත් මේ price range එකට ගොඩක්ම අලුත්. මොකද quad camera setup එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ price range එකේ ෆෝන් වල. මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් quad camera setup එකක් 13 megapixel main lens එකක්, ඒ වගේම 8 megapixel ultra wide, 5 megapixel macro sensor එකක් වගේම 2 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් 8 megapixel selfie කැමරාවක්. ඉතින් මේ ෆෝන් එකේ normal photo නම් ගොඩක්ම හොඳ quality එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. උනත් මේ price range එක හැටියට සාමාන්‍ය හොඳ මට්ටමක් තියෙනවා. color range එක saturation ගතිය පොඩ්ඩක් වැඩි වෙනවා. මොකද AI mode එක on කරපුවාම ඒක කොහොමත් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ price range එකේ තියෙන විදිහට ගොඩක්ම හොඳ කැමරාවක් දීලා තිනවා. විශේෂයෙන්ම කියනවනේ macro mode එක ගැන. macro mode එක හිතා ගන්න බැරි quality එකක් තියෙනවා මේ price range එක හැටියට. මොකද 5 megapixel කැමරාවක් තියෙනවා. රුපියල් 30000කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් මෙන්න මේ ෆෝන් එකේ. ඉතින් රුපියල් 40000ක ෆෝන් එකකට ගියත් ඔයාලට 2 megapixel වගේ තමයි macro බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් මේ ෆෝන් එක අපිට 5 megapixel වලින් බලා ගන්න පුළුවන්. ගොඩක්ම හොඳ quality එකේ macro sensor එකක් තියෙනවා මේ price range එක හැටියට. ඊළඟට selfie ගැන කතා කරනකොට selfie ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා මේ price range එක හැටියට. ඉතින් අද අපි කතා කරේ Redmi 9 රුපියල් 26000කට 27000කට අඩුවෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන් device එකක් මේක. ඉතින් ගොඩක්ම හොඳ තමයි කියන්න තියෙන්නේ. සිග්නල් ප්‍රශ්න තියෙනවද කියලා අහනවා ඔයාලා අනිවාර්යයෙන් Redmi ෆෝන් එකක් දාපුවාම. මොකද කලින් ෆෝන්ස් වල ගොඩක් සිග්නල් කේස් තිබ්බ නිසා. ඉතින් මේ ෆෝන් එකේ සිග්නල් අවුලක් නැහැ කියන්නේ මම. මට දැනෙච්ච විදිහට පොඩ්ඩක් තියෙනවා. මොකද මේ ඒ ගැන අපි full review එකෙන් හරියටම කතා කරමු, ටෙස්ට් කරලා බලලා game එක play කරලා එහෙම. ඉතින් මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. සුබ දවසක් හැමෝටම.